තමන්ගේ දේ ඇතුලේ තමන් බිසි වෙනකොට මල්ලි අනිත් දේවල් කෙරෙහි යොමු කරන්න තියෙන කාලය අඩු වෙනවා. ඇත්තටම දියුණු වෙන මනුස්සයෙක්ට වඩා දියුණු වෙන මනුස්සයෙක්ගේ වටපිටාවේ ඉන්න කට්ටිය තමයි මේ මනුස්සයට උදව් කරන්නේ. කවුරු හරි කියනවා නම් ඔයා පැය 24ක් වැඩ කරනවා, ඔයා මං දිහා බලන්නේ නෑ කියලා. ඔයා මාර වැඩ තෝ කියන්නේ කරන්නේ. ඔයාට මේ හැම වෙලේම සල්ලි විතර වැඩ දෙනවා. ඉතින් ඒ මනුස්සයා අවසානයේ දිනලා දිනලා ගෙදර පවුලේ වැඩ කරන ස්වාමි පුරුෂයා වේවා, තමන්ගේ තාත්තා වේවා, තමන්ගේ අයියා වේවා, මැරිලා මැරිලා සල්ලි හොයලා ගේන්නෙත් පවුල ඇතුළටම නේ මල්ලි. ඒ ගේන සල්ලි ඇතුලේ කන්නේ බොන්නේ ඒ පවුලම නම් end of the day ඒක බැලන්ස් කරන එක අනිත් තුන්වෙනි පාර්ශවයේ තියෙන එක. අඩුම තරමේ කට වහගෙන ඉන්න හරි ඕන. දියුණු වෙන මනුස්සයට කවදාත් ඇඟිලි දික් කරන්න එපා සහ දියුණු වෙන මිනිහෙක් ආශ්‍රය කරන්න. දියුණු වෙච්ච, දියුණු වෙන්න හදන මිනිස්සු ගාව ඉද්දි තමයි ලෝකේ තමන්ට තව දෙයක් කරන්න පුළුවන් කියන අධිෂ්ඨානයක් ඇති වෙන්නේ. සහ මම අකමැතිම දෙයක් තමයි මල්ලි බ්ලේම් කිරීම. මට මේ දේ කරගන්න බැරුව ගියේ ඔයා හින්දා. මට අර දේ කරගන්න බැරුව ගියේ අපේ අම්මා හින්දා. අපේ අයියා හින්දා තමයි මට මේ තත්ත්වෙට එන්න බැරුව ගියේ. අපේ ඉස්කෝලේ ප්‍රින්සිපල් තමයි අපිට මේක කිව්වේ. මගේ යාළුවෝ තමයි මට මේවා කිව්වේ. ඒ බයිලා. ඒ බයිලා. මම අද උවමනාවෙන් මෙතන ඉඳගත්තේ මට කැමති හින්දා. මම තව සතියකින් උඹට කෝල් කරලා කියන්න බෑ මල්ලි අර ඉන්ටර්විව් එකේ ගිය දේවල් කපෝ අයින් කරපන් උඹ මගුලක් කෙරුවේ කියලා. මම ඉඳගත්තේ බං. මං දැන් වග කියන්න බෑ මේකට. තමන්ගේ ජීවිතේ වගකීම තමා සතුයි. මේ මොහොත නිර්මාණය කරුවේ උඹ නේ බං. ඉතින් ඒ නිර්මාණය ඇතුලේ මමත් දැන් හවුල්කාරයෙක්. මම වග කියන්න ඕන මේකට. මගේ ජීවිතේ ගෙවන හැම තප්පරයකටම මං වග කියන්නේ මට. මං කාටවත් බ්ලේම් කරන්න. ජීවිතේ සතුටු වෙන්න නම් තමන් සක්සස් වෙන්න බෑ. භෞතිකවත් මානසිකවත් දෙකෙම සක්සස් වෙන්න ඕන.